අයබෝවන් යාළුවනේ. ඔන්න ඉතින් අද මම මේ 32 වර්ගය වර්ගායුත දැනුම පාවිච්චි කරලා තමයි විසඳන්න යන්නේ. ඉතින් මේ 32 කියන එක නම් ළමයි හැදෙනවා 30 ධන 2 කියන ප්‍රකාශනය. එහෙනම් 32 කියන එක නම් 30 ධන 2 කියන ප්‍රකාශනයෙන් හැදුනම එයාගේ වර්ගයනේ. එතකොට දැන් මේක වර්ගායුතයක් නේ. ද්විපද ප්‍රකාශනයක වර්ගායුතයක්. දැන් ළමයි 30 වර්ගය අපි දන්නවා 900. ඊට පස්සේ පද දෙකේ ගුණිතය දෙගුණේ. පද දෙකේ ගුණිතය 60යි, 60 දෙගුණේ ළමයි 120. ඊළඟට දෙවෙනි පදයේ වර්ගය 4යි. එතකොට ළමයි එනවා අපිට 900යි 120යි 1020යි 1024යි 1024. එහෙනම් 32 වර්ගය ළමයි 1024යි. ඔයාලට 32 ගුණ කිරීම 32න් 1024 එනවා. ඉතින් මං හිතනවා මේක ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් මගේ YouTube channel එකත් ෆලෝ කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න. ඉතින් ඔබට සුබ දවසක්.